ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාගේ PC එක ටිකක් ස්පීඩ් අප් කරගන්නයි PC එකේ ස්ටෝරේජ් එක ටිකක් වැඩි කරගන්නයි පුළුවන් ක්‍රමයක් ගැන. ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ සර්ච් බාර් එකට ගිහිල්ලා control panel කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මේ uninstall program කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට අවශ්‍ය නැති මොනවා හරි software install කරලා තියෙනවා නම් ඔයා ඒ software මෙතනින් double click කරලා uninstall කරලා දාන්න. තව ඔයා Microsoft Store එකෙන් ගත්ත apps තියෙනවා නම් අනවශ්‍ය apps ඒ app එක උඩ right click කරලා uninstall කියන එක දෙන්න. එතකොට ඒ apps uninstall වෙලා යනවා. ඊට පස්සේ ඔයා Windows key එකයි R key එකයි එකපාර press කරන්න. එතකොට run එක open වෙනවා. එතන ප්‍රතිශත ලකුණයි temp කියලා type කරලා ඊට පස්සේ ආයෙ ප්‍රතිශත ලකුණයි type කරන්න. ඊට පස්සේ ඒක okay කරන්න. එතකොට මේ වගේ folder එකක් එයි. මේ folder එක ඇතුලේ තියෙන ඔක්කොම select කරලා delete කරන්න. තව ඔයාලට පුළුවන් ඔයා හදපු download කරපු ඔයාලට අනවශ්‍ය files තියෙනවා නම් ඒවා delete කරලා අවශ්‍ය ඒවා organize කරලා හදාගන්න. ඊට පස්සේ ඔයා this PC වලට ගිහිල්ලා C partition උඩ right click කරලා properties වලට යන්න. ඊට පස්සේ disk cleanup කියන එක උඩ click කරන්න. එතකොට මේ වගේ එකක් එයි. මෙතන clean up system files කියන එක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ file set එකක් එයි. මේකේ ඔක්කොම ටික එක දාලා කියලා බලන්න downloads හැර. මොකද downloads වලට ටික එක දාලා තිබ්බොත් ඔයාගේ downloads වල තියෙන ඔයාට සමහර විට අවශ්‍ය files තියෙන්න පුළුවන්. ඒවත් delete වෙලා යන්න පුළුවන්. ඉතින් එහෙම delete වෙලා ගියාට කමක් නැත්නම් ඔයා ඒක ටික එක දැම්මට කමක් නැහැ. ඊට පස්සේ okay කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඒ files ටික delete වෙනවා පෙන්නයි. ඊළඟට ඔයා ආයෙ search bar එකට ගිහිල්ලා defragment කියලා search කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ defragment and optimize drives කියලා machine එකක් එයි. ඊට පස්සේ ඒක open කරගන්න. ඊට පස්සේ මේ වගේ ඔයාගේ partition ඔක්කොම මෙතන පෙන්නයි. මේ ඔක්කොම select කරලා analyze කියන එක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ පොඩි process එකක් පෙන්නයි. මේක ඉවර වුණාට පස්සේ ආයෙ මේ ඔක්කොම partition ටික select කරලා optimize all කියන එක දෙන්න. ඊට පස්සේ ඒ process එකත් ඉවර වුණාට පස්සේ ඔයාගේ PC එක restart කරන්න. එතකොට ටිකක් විතර speed up වෙලා තියෙයි ඔයාගේ PC එක. තව storage එකක් ටිකක් වැඩි වෙලා තියෙයි. ඉතින් ඔයා තව ක්‍රම දන්නවා නම් ඔයාගේ PC එක speed up කරගන්න, storage save කරගන්න ඒවා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.